ඔගොල්ලෝ අදත් එක තුලන්නේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම මීට සති කිහිපයකට කලින් දැම්මා මර්න් ස්ටැක් ඩෙවලොපර් කෙනෙක් වෙන්නේ කොහොමද? මර්න් ස්ටැක් ඩෙවලොපර් කෙනෙක් කියන්නේ කවුද කියලා වීඩියෝ එකක්. ඉතින් ඒකව බලපු කෙනෙක් නම් මේ මර්න් ස්ටැක් වලට ආස කෙනෙක් නම් ඔයාලට මේ වීඩියෝ එක ඇදගත්තේ. මොකද මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා නෝඩ් මොඩියුල්ස් කියන්නේ මොනවද කියලා. ඉතින් නෝඩ් මොඩියුල්ස් කියන්නේ ඔතන වල කොහෙද ඇහිලා තියෙනවා නම් පාට එක මොකක්ද කියලා හරි අයිඩියා එකක් නැත්නම් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඉතින් මේක ලොකු දෙයක් නෙමෙයි. හැබැයි මං හිතුවා මේක ගැන පොඩි වීඩියෝ එකක් කරන්න ඕන කියලා ඕනම කෙනෙක්ට සරල අයිඩියා එකක් නෝඩ් මොඩියුල් කියන්නේ මොකක්ද කියලා දැනගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට ගිහින් කතා කරලා බලමු මොනවද මේ නෝඩ් මොඩියුල් කියන්නේ කියලා. මගේ මර්න් ස්ටැක් ඩෙවලොප්මන්ට් වීඩියෝ එකේදී මම කතා කරා React.js, Node.js මේ වගේ JS සම්බන්ධව තියෙන මේ වගේ software developing වලට දැන් modern use කරන frameworks, libraries වගේ දේවල්. ඉතින් මේ වගේදී ඔයගොල්ලෝ සරල උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම දැන් React.js කියලා ගත්තොත් එහෙම React.js ඔයගොල්ලෝ install කරනකොට ඔයගොල්ලෝ command එක ගැහුවට පස්සේ ඔයගොල්ලෝ දකින්න ඇති node modules කියලා folder එකක් ඔයගොල්ලෝගේ ඒ directory එකේ create වෙනවා. මේ node modules folder එකේ තියෙනවාද කියලා ඔයගොල්ලෝ කවදාද බලලා තියෙනවා නම් මේක ඇතුලේ තියෙන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ. ඔයගොල්ලෝ React app එක රන් වෙන්න ඕන ඔක්කොම modules ටික එක directory එකක් ඇතුලේ දාලා node modules කියලා නම් කරලා ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්න ඕන dependencies ටික තමයි ඒ node modules කියන directory එක ඇතුලේ තියෙන්නේ. එතකොට උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා හිතන්න ඔයා React.js හරි Node.js මේ වගේ library එක use කරලා ඔයා application එකක් ලියනවා. ඉතින් එහෙම ලියනකොට අපි උදාහරණයක් විදිහට React.js ගමු. React.js වල ඔයාට ඕන වෙනවා ඔයාගේ back end එකට request එකක් ගහන්න. ඉතින් මේ request එක ගහන්න ඔයාට use කරන්න පුළුවන් Axios කියන library එක. ඒ node module එක. ඒත් දැන් මේක ඔයා install කරනකොට ඔයා use කරන package manager එක npm වෙන්න පුළුවන්, yarn වෙන්න පුළුවන්. ඉතින් මේවා ගැන පස්සේ කතා කරමු. ඒක එච්චර ලොකුට හිතන්න එපා. අපි හිතමු දැන්ට ඔයා npm කියන package manager එක use කරනවා කියලා. ඒතකොට ඔයා npm install Axios කියලා ඒ Axios කියන library එක ඔයාගේ project එකට install කරනවා. එහෙම install කරාට පස්සේ ඒක ගිහිල්ලා තියෙන්නේ අර node modules කියන directory එක ඇතුලේ. ඒතකොට ඔයාට තේරෙනවා ඇති මෙතන dependency එකක්. කියන්නේ ඔයාට http request එකක් කරන්න, ඔයාගේ back end එකට request එකක් කරන්න ඔයාලා dependency එකක් ඕන වුණා. ඒ dependency එක ඔයා install කරා node package manager එක හරහා npm හරහා install කරාට පස්සේ ඒ dependency එකේ ඔයාට හම්බෙන ඒ code එක ගිහිල්ලා hold වෙලා තියෙන්නේ මෙන්න මේ node modules කියන ඒ directory එක ඇතුලේ. ඉතින් ඊට පස්සේ ඔයාට තියෙනවා ඔයාගේ application එකේ package json එකක්. ඔයාට බලන්න පුළුවන් මේ package json එකේ ඔය අලුතෙන් ඒ දාපු dependency එක dependencies යටතේ Axios කියලා ඒ අදාළ version එකත් එක්ක display වෙලා තියෙනවා ඇති. ඉතින් මේ node modules කියන එක ඔයාට අනිවාර්යයෙන්ම ඔයාගේ application එක run වෙන්න ඕන දෙයක්. මොකද application එකට ඕන basic modules ටික පවා තියෙන්නේ මේ node modules කියන folder එක ඇතුලේ. ඉතින් බැලුවත් ඔයාගේ මේ node modules folder එක delete වුණොත් මොකද කරන්නේ? කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ආයෙ පාරක් ඔයා npm use කරනවා නම් npm install එකක් හරි yarn use කරනවා නම් yarn කියලා හරි ඒ command එක ගහුවට පස්සේ මේ node modules folder එක auto create වෙනවා. මේක create වෙන්නේ ඔයාගේ package json එකේ තියෙන dependencies ටික අරගෙන අන්න ඒ dependencies ටික තමයි ඒ node module ටික ආයෙ පාරක් install වෙන්නේ. ඔයාගේ app එක run වෙන්න ඒ වෙනකන් තිබ්බ ඔක්කොම dependencies ටික ඒ node modules කියන folder එකට ආයෙ පාරක් install වෙනවා. ඉතින් මේක ඔයාට පුළුවන් ඔයාට මේ node modules folder එක open කරලා බලන්න. මේක ඇතුළේ open කරලා බලපුවම ගොඩාක් ඔයාට දැනගන්න දකින්න පුළුවන් sub folders තියෙනවා. ඉතින් මේ sub folder හැම එකක්ම මේ package manager එකකින් install වෙච්ච ඔයාගේ application එක run වෙන්න ඕන dependencies. ඉතින් ඔයාලට තේරෙන්නේ නැති මේ node modules කියන එක ගොඩක් වැදගත් ඔයාගේ මේ application එක run වෙන්න. කොහොමද node module කියන වචනේ අහනවා නම් ඔයාලට තේරුන්නේ නැත්නම් ඔයාලට දැන් තේරෙන්නේ නැති. ඔයා අලුතෙන් package එකක් install කරනකොට වගේම ඔයාගේ application එක පටන් ගන්න කැලෙත් කියන්නේ ඔයා ඒ project එක initiate කරන තැනදී හැදෙන මේ node modules folder එකේ තියෙන්නේ මේ application එක run වෙන්න ඕන ඔක්කොම dependencies. ඉතින් මේ dependencies එකක් හරි අයින් වුණොත් ඔයාගේ application එක run වෙන්නේ නැති වෙන්න පුළුවන්. මොකද package json එකේ dependency එකක් ගැන කියලා තියෙනවා. නමුත් node modules වල ඒ dependency එක නැහැ. ඒකට ඔයාලට error එකක් එනවා. ඉතින් ඒ වගේ ඔයා add කරන ඔක්කොම dependencies ඒ කියන්නේ ඔක්කොම node modules මේ node module කියන folder එක ඇතුලේ store වෙලා තියෙනවා. දැන් අපි හිතමු ඔයාට මොකක් හරි වැඩක් කරන්න අපි හිතමු දැන් මම ඉස්සෙල්ලා කිව්වා Axios ගැන කිව්වා වගේ ඔයාට ෆයිල් අප්ලෝඩ් කරන්න මොකක් හරි ඕන වෙලා තියෙනවා. ඉතින් ඒකට මේ React.js, Node.js වගේ දේවල් use කරනකොට තියෙන වාසිය තමයි ඔයාට අර අමුයෙන් ඔක්කොම කෝඩ් කරන්න ඕනේ නැහැ. ඔයාට පුළුවන් ඒකට ගැලපෙන node module එකක් search කරලා බලන්න. Google එකේ search කරපුවම node module එකක් ඔයාට පුළුවන් හොයාගන්න ලේසියෙන්ම ගැලපෙන node module එකක් ඊට පස්සේ එතනට ගිහිල්ලා download ප්‍රමාණය වගේ දේවල් බලලා එතකොට ඒකේ තියෙන readme page එක බලලා ඔයාට තීරණය කරන්න පුළුවන් මේක මගේ වැඩේට ගැලපෙනවද මේක මම බලාපොරොත්තු වෙන දේ එළියට දෙනවද ඒ වගේම මේක මට යූස් කරන්න පුළුවන් තත්ත්වය තියෙනවද කියලා. ඉතින් එහෙම එකක් ගත්තට පස්සේ ඒකේ සාමාන්‍යයෙන් එහෙම node module එකක් අපි බැලුවට පස්සේ ඒකේ install command එක ඒගොල්ලෝ එතනම දීලා තියෙනවා.
ඉතින් ඒ කමාන්ඩ් එක අරගෙන අපි ප්‍රොජෙක්ට් එක ගහපු ගමන් ඒ පැකේජ් එක ඇවිල්ලා අපේ නෝඩ් මොඩියුල්ස් බෝඩ් එකට වැටෙනවා. ඒ වගේම පැකේජ් JSON එකට ඇඩ් වෙනවා. පැකේජ් JSON එකට ඇඩ් වෙන්න සමහරලාට අපිට ඩෑෂ් සේව් වගේ කමාන්ඩ් එකක් ගහන්න වෙනවා. මම ඒවා ඉස්සරහට වීඩියෝ එකකින්ම කරලා පෙන්නන්න. ඉතින් සරලවම අද කියන්න ඕනේ මේ නෝඩ් මොඩියුල්ස් කියන්නේ මොකක්ද, නෝඩ් මොඩියුල්ස් මොකටද ඕන වෙන්නේ කියන එක. ඒක ඔයගොල්ලෝ දැනගන්න ඕනේ තමයි නෝඩ් මොඩියුල්ස් කියන්නේ ඔයගොල්ලන්ගේ ඇප්ලිකේෂන් එකේ තියෙන ඩිපෙන්ඩන්සිස්. එහෙනම් ගිහිල්ලා එන්න තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.